ආයුබෝවන් ශ්‍රී ලංකා ප්‍රසංගය. ශ්‍රී ලංකා ප්‍රසංගය අද සංගීතමත් කරන්නේ ශ්‍රී ලංකාවේ ජනප්‍රියම සංගීත කණ්ඩායමක්. මේ යුගයේ ආකර්ශනීය සංගීත කණ්ඩායමක්. ඇනි පීරිස් ප්‍රමුඛ සහරා සංගීත කණ්ඩායම. සහරා සංගීත කණ්ඩායම ශ්‍රී ලංකා ප්‍රසංගය ආරම්භ කරමින් ලස්සන ළඳක් වේදිකාවට කැඳවාගෙන එනවා. ඒ ළඳ ගැන ඔබට කියන්නට මෙන්න ලතා සමග ගායන ශිල්පී කුමාර ඒකනායක. Hip-hop!